අද අපි කතා කරමු පොඩි වැඩකාරයෙක් ගැන. Emmy's Ride Along. අපි SLunprofessional. මේ තමයි Emmy's company produce කරපු යාලගේ අලුත්ම product එක. Emmy's Ride Along. බැලු බැලමට පේනවා මේක පොඩි ගිටාර් එකක්. travel size ගිටාර් එකක් වගේ. හැබැයි පොඩි වෙනසක් තියෙනවා. ඒ තමයි වෙළඳ පොලේ තියෙන මේකනේ. මේ travel size ගිටාර්ස් ඕනතරම් හොයාගන්න පුළුවන්. හැබැයි ඔයාලට හම්බෙන්නේ ඒ ගිටාර්ස් වලට සාපේක්ෂව මේ Emmy's Ride Along මේ ගිටාර් එක ඉතාම හොඳ තත්ත්වයක තියෙනවා කියලා අපිට කියන්න පුළුවන්. අපි ඒකට හේතු සාධකත් එක්කම දැන් කතා කරමු. හොඳයි, මුලින්ම size එක. බැලු බැලමට පේනවා මේක ඉතින් පොඩි. මේකේ overall length එක අඟල් 35ක් වෙනවා. අපි පොඩ්ඩක් compare කරලා බලමු. ඔයාලා හැමෝම දන්න ගිටාර් shape එකනේ dreadnought. පොඩ්ඩක් compare කරලා බලමු මේ ගිටාර් එකට සාපේක්ෂව මේ ගිටාරගේ size difference එක කොහොමද කියලා. හරි, මගේ මේ දකුණු අත පැත්තේ තියෙන Emmy's dreadnought shape ගිටාර් එකක්. මේ තියෙන Emmy's ලගේ අලුත්ම product එක. මේක Ride Along. ඉතින් පේනවනේ ඩිෆරන්ස් එක. ප්‍රමාණය අතින් ගත්තොත් dreadnought එක ඉතින් ගොඩක් ලොකුයි. අපේ Ride Along ගිටාර් එක පේනවා මේකත් එක්ක සංසන්දනය කරපම නිකන් කුරුමිට් එක වගේ තමයි පේන්නේ. මේ තියෙන තවත් කම්පැරිසන් එකක් මගේ දකුණු අතේ තියෙන Yamaha APX 500 Mark III. මේක thin line body shape එක. APX එකට සාපේක්ෂවත් අපේ Ride Along ගිටාර් එක පේනවා සෑහෙන දුරට පොඩි. ඒ කියන්නේ size එක අතින් dreadnought shape එක එහෙම නැත්නම් මේ thin line මේ ගිටාර්ස් මොඩල් දෙකටම වඩා සැහැල්ලු සහ කුඩා මොඩල් එකක් කියන්න පුළුවන් Emmy's Ride Along. හොඳයි, අපි බලමු එහෙනම් ගිටාර් එකේ features and specifications. මේ ගිටාර් එක අපි කලින් කතා කරා වගේ ටිකක් කුඩායි. ඉතින් අපි ගිටාර් එකේ headstock එක අතින් ගත්තොත් මේ headstock එකත් ඊට සාපේක්ෂව කුඩායි. ඉතින් මේ ගිටාර් headstock එක කුඩා හින්දා ඒකට සාපේක්ෂව ප්‍රමාණයෙන් කුඩා tuning key set එකක් Emmy's use කරලා තිනවා. මේක ඇත්තම option දෙකකින් ඔයාලට ගන්න පුළුවන්. එකක් silver color, අනිත් එක gold color. තමන් කැමති නම් gold, ඉතින් ඔයාලට gold use කරන්න පුළුවන්. අපි නම් කැමති මේ chrome color නැත්නම් මේ silver color tuning machine set එක. හොඳයි, මේ ගිටාරගේ nut and saddles ගත්තොත් ඇත්තටම මේක bone, natural bone. ඉතින් අපි natural bone, plastic, PPS ඊට අමතරව තව තිබුණා brass මේ වගේ nut types වල audio difference එක නැත්නම් acoustic difference එක අපි වලට වෙනම වීඩියෝ එකකින් අරන් ආවිල්ලා තිනවා. ඔයාලා ඒක බලන්න. අපි මේ ගැන වැඩි දුර කතා කරලා තියෙනවා. සරලම කාරණේ bone nut එක සුපිරි. හොඳයි, ඊළඟ ගිටාර් එකේ fretboard එක. අපි ඔයාලට ඇඩ්වයිස් කරලා තියෙනවා ඔයාලා ගිටාර් එකක් මිලදී ගන්න නම් අනිවාර්යෙන් බලන්න ඕන ගිටාරේ part එකක් තමයි ගිටාර් එකේ fretboard එක. මොකද ඔයාලා ගිටාර් එක play කරන්නේ fretboard එක දිගේ වෙන නිසා. ඉතින් මේ fretboard එක top quality fretboard එකක් කියන්න පුළුවන්. මොකද මේකට use කරලා තියෙන්නේ මෙයාලා red බාලු එහෙම නැත්නම් ebony. මේක නම් red බාලු. ebony fretboard එකත් මෙයා use කිරීමේ අවස්ථාව දීලා තියෙනවා මිස්. ඒ වගේම මේකේ scale length එක වෙනවා අඟල් 23ක්. මේකේ frets තියෙනවා 23ක්. ඉතින් මෙහෙමයි සාමාන්‍ය dreadnought shape ගිටාර් එකක් ගත්තොත් මට මතක විදිහට scale length එක අඟල් 25ක් ඊට වඩා පොඩ්ඩක් වැඩි 25.04ක් ඔය වගේ ගණන් කෙන්නේ. ඉතින් ඊට සාපේක්ෂව මේක අඟල් 2ක් විතර කුඩා scale length එක. ඒ නිසා අර play කරගෙන යද්දි තේරෙනවා fretboard එක ටිකක් නැත්නම් play කරගෙන යද්දි තේරෙනවා frets ටිකක් ළඟයි කියලා. හැබැයි අර අතට uncomfortable ගතියක් නේ. අපි අමුතුවෙන් හුරු වෙන්න ඕනේ නැහැ මේ fretboard එකට. මොකද අඟල් 2ක් කුඩා මේ විශාල අඟල් 2යි කුඩා වෙන්න මුළු scale length එකම. ඉතින් ඒක පාටිෂන්ස් නැත්නම් ඉතින් ඒක රේෂියෝ එකට බෙදලා මේ ෆ්‍රෙට්ස් වලට ආවට පස්සේ ඉතාලම කුඩා ප්‍රමාණයක් තමයි ෆ්‍රෙට්ස් අතර දුර අඩු වෙන්නේ. ඒ නිසා අතට ඇත්තටම දැනෙන්නේ නැහැ. ප්ලේබිලිටි එක අතින් නම් ඒ අතින් සුපිරි. ඒ වගේම ගිටාරේ ආම් එක ගත්තොත් මේක සිලෝන් රෙඩ් සීට. ඒ වගේම මේක C shape ආම් එකක්. සාමාන්‍යයෙන් Emmy's ලා යූස් කරන යාළුවගේ ප්‍රෙෆරන්ස් shape එකක් වෙන C shape එක. ඉතින් ඒ හින්දා වෙනද අපිට පොඩි comfortable ගතියක් තියෙනවා. මොකද ගොඩක් electric guitars C shape ආම් තමයි එන්නේ. C shape neck එන්නේ. ඉතින් ඒ නිසා අර නුපුරුදු ගතියක් තේරෙන්නේ අතට හරි කම්ෆර්ටබල් ගතියක් තේරෙනවා Ride Along මෙන්න මේ සීරීස් ගිටාර් එක ප්ලේ කරද්දී. හොඳයි, ගිටාර් එකේ වැදගත්ම කොටස් වලින් එකක්. ඒ තමයි ගිටාර් එකේ টොප් එක. මේක solid top ගිටාර් එකක්. අපි මේ ගැනත් වෙනම ඔයාලට කතා කරලා තියෙනවා. මේ laminated top and solid top මේ දෙකේ වෙනස acoustically මොකද්ද superior මොකද්ද inferior මේ හැම කතාවම කරලා තියෙනවා. ඔයාලට මේ වීඩියෝස් බලන්න පුළුවන්. ඉතින් මේක solid top ගිටාර් එකක්. මේකෙත් මෙයාලා මම හිතන ඔප්ෂන් දෙකක් දෙනවා. එකක් තමයි spruce, අනිත් එක මට මතක විදිහට red seed, ceylon red seed. ඉතින් මේ ඔප්ෂන් දෙකම දීලා තියෙනවා. ඔයාලට use කරන්න පුළුවන් තමන්ගේ preference එක මත. අපි prefer කරනවා spruce. ඒක ඉතින් අපේ preference එක. ඊට අමතරව මේකේ sides, back මේ හැම එකක්ම mahogany. ඒ නිසා හොඳ build quality එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. materials අතින් ගත්තාම Emmy's Ride Along. අවසාන වශයෙන් කිව්වොත් මේ ගිටාර් එකේ overall finish එක polish and binding ගත්තොත් තාම දැකුම් කළු අන්දමින් නිර්මාණය කරලා තියෙනවා කියලා කියන්න පුළුවන්. අඩුපාඩු ඉතින් නැතිම තරම් වගේ තමයි. ඒක නේ අපි කලින් කිව්වේ ඉතාම හොඳ build quality එකක් නැත්නම් construction quality එකක් දීලා තිනවා. ලොකු කැපවීමක් දරලා තිනවා මේ ගිටාර් එක develop කරන්න Emmy's. ඉතින් ඒක හොඳ ප්ලස් මාර්ක් එකක් සහ ලංකාවේ අපිට ආඩම්බර විය යුතු කාරණයක් ඇත්තටම.
ඒ වගේම තවත් වැදගත් කාරණයක් මේ ගිටාර එක ඇකොස්ටික් ගිටාර එකක්. හැබැයි මේක ඉලෙක්ට්‍රොකොස්ටික් ගිටාර එකක්. ඔයාලට පේනවා මෙතන මෙයාලා ඉලෙක්ට්‍රොනික යුනිට් එක සෙට් කරලා තියෙනවා. අපිට TS කේබල් එක ප්ලග් කරන්න පුළුවන් මෙතන. මේකයි. ඉතින් මේක අපේ මතය මේකයි. මේකට යූස් කරලා තියෙන ෆිෂර්මන් යුනිට් එක මට මතක විදිහට මේක Fender Series 68ටත් එන්නේ මේකමද මම දා ෂුවර් නෑ. දන්න කෙනෙක් ඉන්නවා පල්ලෙහා කමෙන්ට් කරන්න. මට මතක විදිහට කිව්වේ. ඉතින් මේ යුනිට් එක වරදක් නෑ. ඇත්තටම හොඳ අවුට්පුට් ඇකොස්ටික් අවුට්පුට් එකක් තියෙනවා. හැබැයි මේ ගිටාර් එකේ ක්වොලිටි එක සාපේක්ෂව ගත්තොත් මේ යුනිට් එක නම් අපි ඉතින් රෙකමන්ඩ් කරන්නේ නැහැ. මීට වඩා හොඳ යුනිට් එකක් මේ ගිටාර් එකට ඇඩ් වෙන්න ඕනේ. ඒක තමයි අපි පර්සනල් ඔපිනියන් එක. ඉතින් මෙහෙමයි ඔයාලට කිසි ප්‍රශ්නයක් නැහැ. මේ යුනිට් එක ඕන විදිහට කස්ටමයිස් කරලා යූස් කරගන්න පුළුවන්. හොඳයි යුනිට් එක ගැන තව අපි පොඩි දේවල් ටිකක් මතක් කරොත් මේකට built in tune එකක් එනවා. ඊට අමතරව මේකේ pickups and mic දෙකම තියෙනවා. අපිට ඒක blend කරගන්න මෙතන mic blend knob එකකුත් දීලා තියෙනවා. මෙහෙමයි ඉතින් අපි කලින් කතා කරා වගේ මේ යුනිට් එක ඉතින් එච්චරම high quality එකක් නෙමෙයි. acceptable level එකේ යුනිට් එකක්. හැබැයි top notch නැත්නම් top quality යුනිට් එක කියලා කියන්න බෑ. මේ අපිට තේරෙන විදිහට මේ ගිටාර් එකට වඩා මේ ගිටාර් එකට මීට වඩා හොඳ යුනිට් එකක් තමයි මැච් වෙන්නේ. ඉතින් ඒක ප්‍රශ්නයක් නෑ. අපි කලින් කතා කරා වගේ ඔයා කැමති යුනිට් එකක් මේ ගිටාර් එකට ඉන්ස්ටෝල් කරන්න එමීස් අවස්ථාව ලබා දීලා තියෙනවා. හරි. ඊළඟට වැදගත්ම දේ තමයි මේ ගිටාර් එක ගැන අපිට දැනෙන honest opinion එක. ඒක ගැන කතා කරන්න කලින් අපි tone sample එක අහලා ඉන්න. හරි ටෝන් එක කොහොමද? ඉතින් ඔයාලට ඇහෙන්නේ නැති හොඳට ඔයාලා කම්පෙයාර් කරලා බැලුවොත් අපේ අනිකුත් ගිටාර්ස් රිවිව්ස් වලට සාපේක්ෂව මේ ගිටාර්ගේ ටෝන් එක බ්‍රයිට්. අතරම ගොඩක් බ්‍රයිට්. කනට බොහොම කංකලුයි, මිහිරි. මම ගොඩක් බ්‍රයිට් කිව්වට අර අපිට අප්‍රසන්න නැත්තම් අපේ කනට අමිහිරි බ්‍රයිට්නස් එකක් නෙවෙයි තියෙන්නේ. ඒක අර කියන්නේ අපි ස්වීට් ස්පොට් එකකින් නැවතිලා තියෙනවා බ්‍රයිට්නස් එක. හැබැයි ගිටාර් එකේ ඇකොස්ටික් අවුට්පුට් එක නම් ෆ්ලැට් නෑ. ඒ කියන්නේ අපිට නම් පොඩ්ඩක් මීට් වල පොඩ්ඩක් අඩු ගතියක් තියෙනවා. බේස් නම් කොහොමවත් අඩු වෙන්න එපා. අයි මේකේ බොඩි ෂේප් එක කුඩා නිසා, බොඩි එක සයිස් එක කුඩා නිසා ෆ්ලැට් කර්ව් එකක් නැහැ. මිඩ් වලින් පොඩ්ඩක් අඩු වෙලා පොඩ්ඩක් බ්‍රයිට් වැඩි. ඉතින් ඒක ඇත්තට මේකේ වරදක් නෙවෙයි. ඒක මේ සයිස් එක අනුව ඩිෆර් වෙනවා. ඉතින් මේ සයිස් එක කුඩා නිසා බේස් හරියට මිඩ් හරියට අවුට් කරන්න බැහැ මේ ගිටාර්ස් වලට. ඉතින් ඒ අවාසිය තියෙනවා මේ වගේ චූටි නැත්නම් මේ වගේ සයිස් එක අතින් කුඩා ගිටාර් එකකට ගියොත්. ඉතින් මෙහෙමයි. අපි සාපේක්ෂව කම්පෙයාර් කරන්න එපා. අපි එහෙම කම්පෙයාර් කරොත් මේ ගිටාර්ගේ ටෝන් එක සුපර් ක්වොලිටි එකේ තියෙනවා. හරි ටෝන් එක ගැන වෙන මොනවද කියන්න තියෙන්නේ? මෙහෙමයි. මේ ගිටාර් එක ප්ලේ කරද්දී අපිට යුනික් කැරක්ටර් එකක් තේරෙනවා ගිටාර් එකේ. ඒක වෙන ගිටාර්ස් වලින් ඇත්තටම ඇහිලා නැහැ. 아무තු කැරක්ටර් එකක් තියෙනවා මේ ගිටාර් එකේ කියන්න පුළුවන්. ඒක අපිට පර්සනලි තේරෙන විදිහ. ඊට අමතරව සස්ටේන් එක ඉතාම හොඳයි ගිටාර් එකේ. ඒකට මම හිතනවා ලොකු හේතුවක් වෙන්නේ නැති මේක solid spruce top එකක් නිසා සස්ටේන් එක සුපිරි. ඉතින් අර මං කිව්ව යුනික් කැරක්ටර් එකයි සස්ටේන් එකයි මේකේ හයිස් වල පොඩි උඩ යන ගතිය ඒ ඔක්කොම එකතු වුනහම අමුතුම ෆීලිං එකක් එනවා ගිටාර් එක ප්ලේ කරද්දී. ඇත්තටම ගිටාර් එක ප්ලේ කරද්දී අපිට ගිටාර් එක බිමින් තියන්න හිතෙන්නේ නැහැ. දැන් අපි මේ ගිටාර් එක එමේස් අපිට දුන්නා පොඩ්ඩක් බලලා කරලා
ගුණාගුණ කියන්නේ කියලා. ඉතින් අපි එදා ඉඳන් ගහන්නේ මේ ගිටාර් එකම තමයි. අපේ අනිත් ගිටාර්ස් ටික ඔක්කොම පල්ලෙහා තියෙනවා. මේ ගිටාර් එක තමයි ගන්න. තාම මේක ඉතින් බිමින් තිබ්බේ නැහැ. ඉතින් අපිට ඒ ෆීල් වුණ විදිය මම හිතනවා ඔයාලත් මේක අත්හදා බලුවොත් ඔයාලටත් ඒ ෆීලිං එකයි ටෝන් එක නම් ඉතින් සුපිරි. හරි ඊළඟට playability. සුපර්. ඒක තමයි කියන්න තියෙන කෙටිම දේ. ඒකට හේතුව වෙන්න පුළුවන් මේ C shape neck එකයි පොඩි කියන්නේ ගිටාර් එක කුඩා වෙන එකයි. ඊට අමතරව මේකේ fretboard එක හරිම comfortable. electric ගිටාර් එක fretboard එකක් වගේ. ඒ නිසා playability එක අතින් නම් ඉතින් කිසිම දෙයක් අපිට කියන්න නැහැ. සුපිරි. හරි මෙන්න මෙහෙමයි පොඩි දෙයක්ත් කියන්න ඕනේ. ඒ කියන්නේ මේ ගිටාර් එකේ acoustic output එක අපි අරන් analyze කරොත් frequency responsiveness එක ගත්තොත් මට හිතෙන විදියට පොඩ්ඩක් skew වෙලා තියෙනවා i පැත්තට. කියන්නේ mid low mid පොඩ්ඩක් විතර අඩුයි. ඒක එන්ද මේක frequency spectrum එක balance නැහැ. ඉතින් මෙහෙමයි මේක ඉතින් අවාසියක් නෙවෙයි. හේතුව ඉතින් මේක ගිටාර් එකේ body shape එකත් එක්ක ගත්තහම balance frequency response එකක් දෙන්න ටිකක් අමාරුයි. මොකද bass frequencies හදන්න පොඩ්ඩක් ගිටාර් body එක ලොකු වෙන්න ඕනේ. මේ width එක ටිකක් වැඩි වෙන්න. ඉතින් මේක කුඩයි. ඒ නිසා ඉතින් ඒක අවාසියක් නෙවෙයි. මේ ගිටාර්ස් වල හැටියක් කියලා කියමුකෝ. මේ ගිටාර්ස් වලට unique වෙච්ච character එකක් තමයි ඒක. ඉතින් ඒක ඇත්තටම ඉතින් අවාසියක් නෙවෙයි. තවත් දෙයක් තමයි playability ගැන කතා කරද්දී මේ ගිටාර් එකේ balance එක ඉතින් ඔයාලට පේනවා මේ ගිටාර් එක පොඩ්ඩක් ඒකේ arm එක heavy. ඉතින් ඒකට හේතුව තමයි මේ ගිටාර් එකේ body එක ටිකක් කුඩයි. ඒ නිසා මේ පැත්ත ටිකක් බර අඩුයි arm එකට සාපේක්ෂව. ඒ නිසා ගිටාර් එක පොඩ්ඩක් arm එකට බර ගතියක් තේරෙනවා. ඇත්තටම ඉතින් අපිට ඒක play කරද්දිත් තේරෙනවා. මෙහෙම ඉඳගෙන play කරද්දී නම් ඉතින් ඒක වැඩි ගැටලුවක් අපිට තේරෙන්නේ නැහැ. හැබැයි පොඩ්ඩක් ගිටාර් එක උස්සලා play කරොත් ඔයාලා stand up position එකේ අපිට තේරෙනවා පොඩ්ඩක් ගිටාර් එක ඉස්සරහට බර ගතියක්. ඉතින් ඒක ඉතින් ගිටාර් එකට unique වෙච්ච එකක්. ඒක ඉතින් වෙනස් කරන්න බෑ ඇත්තට. මොකද මේ arm එක කියන්නේ solid wood එකක් නේ. මෙහෙම ඉතින් තියෙන දේවල් එක්ක අපි ඩීල් කරන්න ඕන. ගිටාර් එකේ playability එක අතින් නම් ඉතින් ඒක අපිට එච්චර ලොකු වදයක් වුණේ නැහැ. playability එක අතින් ගත්තොත් super. හරි ඉතින් කොහොමද මේ ගිටාර් එක මිලදී ගන්නෙ? මේ ගිටාර් එක මිලදී ගන්න අවශ්‍ය සියලුම විස්තර නැත්තම් මිලදී ගන්න කොහෙන්ද මොනවද ඔයාලා කරන්න ඕනේ මේ හැමදේම අපි පල්ලා description එකේ දාලා තිනවා. ඔයාලට එතන තියෙන link එක click කරලා යන්න පුළුවන්. මේ ගිටාර් එක මිලදී ගද්දි වෙන මොනවද හම්බෙන්නේ? විශේෂයෙන් දෙයක් කියන්න ඕනේ මේ ගිටාර් එකේ strings මේවා සාමාන්‍ය අපි පාවිච්චි කරන typical string නෙමෙයි. මේක මෙයාලා දාන්නේ Ernie Ball aluminium bronze string. ඉතින් high quality string set එකක්. ඒක නම් චුටි දෙයක් කියන්නම් අපි. මේ තියෙන string set එක මෙහෙමයි. super strings නියමයි. කියන්නේ හරිම අර මම කියුවේ bright ගතියක් තියෙනවා කියලා මේකේ. ඉතින් මම හිතන විදිහට මේ brightness එක වැඩි වෙන්නත් එක හේතුවක් වෙන්න පුළුවන් මේ aluminium bronze use කරන එක. ඉතින් Emmesලා default string set එක විදිහට දාලා තියෙන එක. හැබැයි අපි පොඩි suggestion එකක් කරන්න කැමතියි. ඉතින් මේකේ highs පොඩ්ඩක් අඩු කරලා නැත්නම් brightness ටිකක් අඩු කරලා ගන්න, mellow ගතිය පොඩ්ඩක් වැඩි කරලා ගන්න, පොඩි අර vintage vibe එකක් ගන්න. Ernie Ball Posper bronze string set එකක් use කරොත් මම හිතනවා tone character එක පොඩ්ඩක් අපිට කියන්නේ අපේ SLunprofessional preference එකට හරි ඔයාලට වෙනස් වෙන්න පුළුවන්. අපේ රහට නම් අපි කැමති මේකට Posper bronze වගේ string set එකක් use කරනවා නම්. හොඳයි ගිටාර් එක මිලදී ගද්දි වෙන මොනවද හම්බෙන්නේ? ඔයාලට මෙන්න මේ ගිටාර් casing එකත් package එකට include කරලා දීලා තියෙනවා. මේ ගිටාර් casing එක ඇත්තටම හොඳ තත්ත්වයේ ගිටාර් casing එකක්. නැත්නම් ගිටාර් gig bag එකක්. ඔයාලට මතක ඇති අපි ගිටාර් gig bags ගැන වෙනම වීඩියෝ එකක් කරා වෙනම review එකක්. අපි එතනදී ඔයාලට පෙන්නුවා acoustic ගිටාර් gig bag එකක්. ඒ gig bag එකට සාපේක්ෂව නම් මේ gig bag එක නියමයි. ඉතින් හොඳ ඝනකම් paddings තියෙන මේ අතින් නමන්න කරන්න අමාරුයි. ඇත්තටම බෑ. ඉතාලම හොඳ quality guitar casing එකක් කියන්න පුළුවන්. ඒත් එක්කම මේ guitar casing එක ඔයාලට සල්ලි දීලා වෙනද පොලේ ගැනීමේ හැකියාවකුත් නැහැ. මේ guitar casing එක මේ guitar එකටම ආවේනික වෙච්ච guitar casing එකක්. තවත් වැදගත් දෙයක් තියෙනවා. ඒ තමයි මේ guitar casing එකත් 100% ලංකාවේ නිෂ්පාදිත guitar casing එකක්. හරි මේ ගිටාර් එක අපි කාටද රෙකමන්ඩ් කරන්නේ? මෙහෙමයි අපි හිතන විදිහට නම් මේක ඕවර්ऑල් නැත්නම් ඕල් රවුන්ඩර් ගිටාර් එකක්. ඔයාලට මේක රිදම් ප්ලේ කරන්න, එහෙම නැත්නම් ලීඩ් ප්ලේ කරන්න, එතකොට ෆිංගර් ස්ටයිල්ස් ඊට අමතරව ඔයාලා තනියෙන් ඉන්න වෙලාවට කවුරුවත් නැති වෙලාවට පාළුවේ ඉන්න වෙලාවට පොඩි සින්දුවක් කියන එකම ගිටාර් එක ප්ලේ කරන්න. නියම වැඩක් තමයි මේ Emmys ride along තනිව යන කෙනෙක් තමයි හදලා තියෙන්නේ මම හිතන්නේ. ඉතින් මම හිතන විදිහට ඕවර්ऑල් නැත්නම් ඕල් රවුන්ඩ් ගිටාර් එකක්. ඉතින් අපි ඔයාලා ගිටාර් එකක් බලනවා නම් ගිටාර් එක ගන්න හිතනවා නම් අපි highly recommend කරනවා මේ ride along series ගිටාර් එක. ඉතින් ඒ අපේ personal opinion එක. ඔයාට ඉතින් ඊට අමතරව වෙනත් මත තියෙන්න පුළුවන්. එහෙම මොනවා හරි ඔයාලගේ අදහස් වල එන ගැළපීමක් තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. විශේෂයෙන්ම ඔයාගේ පොඩි එක්කෙනාගේ පුතා දුවට හරිද ගිටාර් එකක් බලනවා නම් ඔය ලොකු බල්කි ගිටාර්ස් අරන් දෙන්න හිතන්න එපා. මොකද එයාලා තාම පොඩි. එයාලගේ ඇඟිලි හරියට හැදිලා නැහැ. ඉතින් අපි සජෙස්ට් කරනවා මේ වගේ ගිටාර් එකක් බලන්න කියලා. මොකද එතකොට එයාට ගිටාර් ගහන එක ආස හිතනවා. නැත්නම් තඩි ගිටාර් එකක් ලොකු ගිටාර් එකක් අරන් දුන්නා මේක මට ලොකු වැඩි නැත්නම් ළමයට වඩා ගිටාර් එක ලොකුයි. ඒතකොට ළමයා බය වෙනවා ගිටාර් එකට.
මොකද ෆ්‍රෙට්ස් ලොකු වැඩි මේ අත තියාගන්න බෑ ලොකු වැඩි. ඉතින් මේවා ගිටාර් කරන්න නම් මේ ප්‍රශ්න මොනවත් නැහැ. ළමයාත් ගිටාර් එක ආසාවෙන් ප්ලේ කරයි. අනිත් වැදගත් දේ තමයි ඔයාලා gift එකක් දෙන්න හිතන් ඉන්නවා නම් සුපිරි භාණ්ඩයක් Emmys Ride Along. හරි. අද කතාව එච්චරයි. අපි ඊළඟ දවසේ අලුත් ගිටාර් රිවිව් එකකින් හම්බෙමු. ජය වේවා.